YouTube සල්ලි පාඨමාලාවේ පළවෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ මොකක්ද මේ YouTube කියන්නේ? ඇයි අපිට YouTube ආයතනය එහෙම නැත්නම් YouTube ආයතනයේ ප්‍රධාන ආයතනය වෙන Google ආයතනයේ අපිට ඇයි මුදල් ලබා දෙන්නේ කියන එක. ඉතින් අපි කතා කරමු කොහොමද YouTube හරහා මුදල් උපයන්නේ? ඒ වගේම ඇයි YouTube අපිට සල්ලි දෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඇති YouTube කියලා කියන්නේ Google කම්පැනි එකේ එක කම්පැනි එකක්. ඉතින් Google ආයතනයේ අයිති Alphabet කියලා ආයතනයකට. ඉතින් මෙන්න මේ Alphabet ආයතනයේ එක තවත් කම්පැනි එකක් තමයි YouTube කියලා කියන්නේ. ඉතින් Alphabet ආයතනයේ ගොඩක් දේවල් Google කියන බ්‍රෑන්ඩ් නේම් එකත් එක තමයි යන්නේ. මෙතනින් පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන්නේ Android කියන operating system එක වෙනම ගිහිල්ලා තිනවා. Flutter කියන programming tool එක වෙනස් වෙලා තියෙනවා. ඊට අමතරව YouTube කියන එක වෙනස් නමකින් යන්නේ. YouTube පටන් ගන්නේ 2005 වගේ. මම මේ YouTube එකේ history එක ගැන කතා කරන්න යන්නේ නැහැ. ඒ වගේ කාල සීමාවෙන් තමයි YouTube පටන් ගන්නේ. හැබැයි YouTube එකට videos upload කරන content creatorsලා ගොඩක් YouTube ආයතනයට හොයාගන්න බැරි වෙනවා. YouTube එක නොමිලේ වීඩියෝ ෂෙයා කරන්න පුළුවන් ප්ලැට්ෆෝර්ම් එකක් වුණාට මේකට වීඩියෝස් අප්ලෝඩ් කරන කට්ටිය අඩු වෙනවා. හැබැයි මේ වීඩියෝස් බලන්න යන කට්ටිය වැඩි වෙනවා. ඉතින් මේකට මාකටිං ටැක්ටික් එකක් විදිහට Google ආයතනයෙන් තියෙනවා AdSense AdWord කියලා ප්ලැට්ෆෝර්ම් එකක්. දැන් මේ වෙද්දි AdWord කියන ප්ලැට්ෆෝර්ම් එක Google Ads කියලා බවට පත් වෙලා තියෙනවා. ඊට අමතරව AdSense එක AdSense විදිහටම AdSense කියන නමින් යනවා. Google AdSense කියන නමින් නෙමෙයි දැන් යන්නේ. ඉතින් මෙන්න මේ ෆ්ලට්ෆෝර්ම් දෙකෙන් වෙන්නේ අපිට කම්පැනි එකක් තියෙනවා නම් මම මගේ කම්පැනි එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් Google Ads වල දානවා. මගේ මෙහෙම සර්විස් එකක් තියෙනවා මේක අරගන්න ඕන නම් ඔයගොල්ලෝ එන්න කියලා. ඉතින් ඒ විදිහටම Google AdSense වලින් කරන්නේ මේ ඇඩ් එක පබ්ලිෂ් කරන එක. ඉතින් Google products වල හැම එකකම අපිට මේ ads එන ප්‍රමාණය Google ආයතනයට පබ්ලිෂ් කරගන්න බැරි වෙනවා. ඉතින් එතකොට Google ආයතනය තීරණය කරනවා Google ආයතනයට අයිති නොවන වෙබ් අඩවි වල මේ ads place කරන්න. ඉතින් මේ විදිහට place කරන්න try කරද්දි මේගොල්ලෝ AdSense කියලා platform එකක් හඳුන්වා දෙනවා. ඉතින් මේ mechanism එකම තමයි Google ආයතනයෙන් YouTube එකට ලබා දුන්නේ. ඒ කියන්නේ YouTube content creators ලා videos හදනවා. ඒගොල්ලෝගේ channel වල Google Ads වලින් අරගන්න ads place කරනවා. ඊට පස්සේ ඒ ads වලට එන revenue එකෙන් 60%ක් 70%ක් අතර මුදලක් content creators ලබා දෙනවා. 30%ක 140ක වගේ commission එකක් විතරක් YouTube ආයතනයෙන් ලබා ගන්නවා. දැන් මම කියවනේ 30%ක් 140ක් කියලා. මේක නිශ්චිත අගයක් නැහැ. අපේ videos බලන viewers ලා ඉන්න country එක අනුව තමයි මේකේ 70%ක් හම්බ වෙනවද 140ක් මේ 60%ක් හම්බ වෙනවද කියන එක තීරණය වෙන්නේ. ඉතින් ඒක ඔයාට මාකටිං ඇනලයිස් එකක් කරලා ඔයාට හොයාගන්න පුළුවන් මොනවද highly paid YouTube වලට තියෙන countries කියලා. example එකක් විදිහට ඔයගොල්ලෝ හැමෝම හිතනවා නම් USA කියලා highly paid country එක නැහැ. මේ වෙද්දී නෙදර්ලන්ඩ් කැනඩා තමයි highly paid country එකක් විදිහට අපිට බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන වෙලාවෙදී ඒක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි YouTube එක කියන එකෙන් අපිට මුදල් හම්බ වෙන්නේ. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති ව්‍යාපාර කරන කට්ටිය ව්‍යාපාර කරන එක නවත්තන්නෙත් නැහැ. ඒ වගේම YouTube ආයතනයේට ads එන එක ඒක හින්දා නවතින්නෙත් නැහැ. ඉතින් එතකොට YouTube එකට content creators ලාත් නිරන්තරයෙන් videos upload කරනවා. ඉතින් එතකොට YouTube කියන platform එක නැති වෙන්න තියෙන මේ business model එකේ කාටවත් අසාධාරණයක් වෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් අඩුයි. ඉතින් ඒකින්ද මේක හොඳ business model එකක්. ඉතින් අපිට YouTube එක හරහා මුදල් උපයන්න පුළුවන් කියන එක මේ business model එක දැක්කම බලා ගන්න පුළුවන්. මොකද එක පාට ලක්ෂ ගණන් කෝටි ගණන් වල ප්‍රොෆිට් එකක් හම්බ වෙන්නේ නැහැ. එක පාටම සල්ලි නැති වෙන්නේ නැහැ. ඉතින් ඒක හින්දා මේක හොඳ
revenue source එක. ඉතින් ඔයාට YouTube channel එකක් තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ YouTube channel එකේ experience එක ඔයා පල්ල comment section එකේ comment එකක් දාන්න.